ආයුබෝවන් හෝම් රෙස්ටෝරන්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ අලුත් විදියකට පරාමාළු කරියක්. ඔයාලට අවශ්‍ය නම් මේ විදිහට ඕනම මාළු වර්ගයක් හදාගන්න පුළුවන්. මුලින්ම අපි බලමු මේ සඳහා අවශ්‍ය කරන්නේ මොනවාද කියලා. මේ සියලුම දේවල් මම පහළ තියෙන description box එකේ දාලායි තියෙන්නේ. පරාමාළු ග්‍රෑම් 500යි, කරපිංචා ඉති 2යි, සේර කැබැල්ලයි, රාම්පේ කැබලි කීපයක්, කරාමු නැටි 10යි, එනසල් 6යි, කුරුඳු කැබලි 2ක්, අම්මිරිස් කරල් 3ක්, කොච්චි මිරිස් තියෙනවා නම් කරල් 5යි, ගම්මිරිස් මේස හැඳි 1යි, සුදු ලූණු බිකි 5යි, රතු ලූණු 5යි, අඟලක ඉඟුරු කැබැල්ලක්, ගොරක බිකි 3ක්, වතුර මේස හැඳි 3ක විනාඩි 20ක් පමණ පොඟවලා අරන් තියෙනවා. පොල් තෙල් මේස හැඳි 1යි, මිරිස් කුඩු තේ හැඳි 1යි, ලුණු මේස හැඳි 1යි, චිකන් කරි පවුඩර් තේ හැඳයි, උළුහල් තේ හැඳි කාලයි, කහ කුඩු තේ හැඳි භාගයයි, කොත්තමල්ලි කුඩු තේ හැඳි භාගයයි, සූදුරු කුඩු තේ හැඳි භාගයයි. මුලින්ම ලුණු කුඩු දාලා සෝදාගත්ත මාළු වලට කහ කුඩුයි ලුණු කුඩුයි මිශ්‍ර කරලා විනාඩි 15ක් පමණ මැරිනේට් වෙන්න තියාගන්න. බ්ලෙන්ඩර් කප් එකට එනසල්, කුරුඳු, කරාඹු නැටි, කරපිංචා, අමු මිරිස් කරල්, කොච්චි කරල්, අමු ඉඟුරු, රතු ලූණු, සුදු ලූණු, ගම්මිරිස්, ගොරක ටිකත් එකතු කරලා හොඳින් බ්ලෙන්ඩ් කරගන්නවා. මේක ඔයාලට වංගෙඩි උනත් කොටලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි බ්ලෙන්ඩර් එකට දාලා කොටාගත්ත මිශ්‍රණය. ඒ වගේම මම බ්ලෙන්ඩර් කප් එකට වතුර මිලිලීටර් 150ක් දාලා සෝදාගත්ත වතුර එක තමයි මේ තියෙන්නේ. මේකෙන් අපිට හොඳ රසයක් කරියකට ගන්න පුළුවන්. දැන් අපි මැටි හට්ටියක් ලිපේ තියලා පොල් තෙල් මේස හැන්දක් එකතු කරලා හොඳින් රත් කරගන්නවා. රත් වුණ තෙලට අපි උළුහල්, මිරිස් කුඩු, චිකන් කරි පවුඩර්, කොත්තමල්ලි කුඩු සහ සූදුරු කුඩු එකතු කරගෙන හොඳින් බෙද ගන්නවා. මම මේ චිකන් කරි පවුඩර් ගෙදරදීමයි හදාගත්තේ. ඒ ගැනත් වීඩියෝ එකක් මම පස්සේ දාන්නම්කෝ. දැන් අපි රම්පේ සහ සේර කැබැල්ලත් එකතු කරගන්නවා. ටික වේලාවක් බැදුනට පස්සේ අපි වතුර මිශ්‍රණයත් එකතු කරගන්නවා. දැන් අපි හොඳින් කලවම් කරගන්න ඕනේ. මේ වෙලාවේදී කොටාගත්ත මිශ්‍රණය එකතු කරලා හොඳින් උතුරව ගන්න ඕනේ. මිශ්‍රණය හොඳින් උතුරාගෙන එනකොට අපි මැරිනේට් කරගත්ත මාළු ටික එකතු කරගන්නවා. පියන වහලා විනාඩි 20ක් පමණ උයා ගන්නවා. මේ තියෙන්නේ විනාඩි 10කට පස්සේ අපේ කරිය.
විනාඩි 20කට පස්සේ දැන් අපේ කරි එක හදලා ඉවරයි. මේ කරි එක රෑට හදලා උදේ කෑමට ගත්තොත් තමයි වඩාත් රසවත් වෙන්නේ. දැන් අපේ කරි එක කෑම මේසෙට යවන්නයි සූදානම් වෙන්නේ. මේ වගේ රසවත් වීඩියෝ බලන්න අපිව subscribe කරලා තියාගන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්. තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.